අද අපි යන්නේ මේ ඇම්ප් එකකට USB කිට් එකක් සවි කරගන්න ආකාරය පෙන්වන්න හදන්නේ. ඉස්සෙල්ලාම මේ දැන් USB කිට් එක බලුවොත් එහෙම මේකේ තියෙනවා මේ රෙගියුලේටර් එක. ඒ කියන්නේ මේකට 12ක් වගේ දෙන්න පුළුවන්. මේ තියෙන්නේ පවර් දෙන තැන. මේ තියෙන්නේ අවුට්පුට් එක ගන්න තැන. මේ තියෙන්නේ ඒකේ පවර් දෙන කේබල් එක මේව හම්බෙනවා. මේ තියෙන්නේ අවුට්පුට් එක. හරි ස්ටොප් කරමු. මේ තියෙන USB කිට් එකේ රෙගියුලේටර් එකක් තියෙනවා 5 වෝල්ට්. ඒකට ඇත්තටම දෙන්න පුළුවන් වෝල්ට් 35 වෙනකම් DC. මේ අපි පවර් ඉන්පුට් කරන කේබල් එක ඉස්සෙල්ලාම මේ USB කිට් එකට ගහගෙන දාන රින කළු පාට එක. ඊට පස්සේ ඇම්ප් එකේ රින ඩුවල් සප්ලයි එකක් තියෙන්නේ 12 වෝල්ට්. රින තැනට පාස්ස ගන්නවා මේ රින වෝල්ට් එක. මේ රින කළු පාට කේබල් එක. ඊට පස්සේ මේකේ ඩේටා ෂීට් එකේ තියෙනවා මේ USB කිට් එකේ ඉන්පුට් එක 35 වෙනකන් දාන්න පුළුවන් කියලා වෝල්ට්. ඊට පස්සේ දාන ඩුවල් සප්ලයි එකක් සිංගල් සප්ලයි කරගෙන තියෙන ඩයෝඩ් දෙකක් දාලා අපි ඒකේ ඩයෝඩ් දෙක ගාවටම මේකේ ධන සප්ලයි එකක් පාස් ගන්නවා USB කිට් එකට යන 12ක් දුන්නාට ප්‍රශ්නයක් නැහැ. මේකේ රෙගියුලේටරේ තියෙනවනේ 5 වෝල්ට්. ඒකෙන් හදලා දෙන්නේ. ඊට අමතරව මෙතන මේ අර තියෙන පේන කැප් එක තියෙන්නේ. කැප් එක ලොකු එකක් දාලා මේකෙන් එන හම් එක නැති කරන්න පුළුවන්. ඒ කියන්නේ ටිකක් පාලනය වෙනවා. ලොකු කැප් එකක් දාන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට මේ අවුට්පුට් කේබල් එක ගහ ගන්නවා. ඒක මේ ඇම්ප් එකේ ඉන්පුට් එකට දෙන්නේ. කෙලින්ම ඉන්පුට් එකට දෙන්නේ. ඔයාලට ඇම්ප් එකේ ඉන්පුට් එකක් පාවිච්චි කරන්න ඕන නම් මෙතන ස්විච් එකක් දාගන්න පුළුවන්. අර පුෂ් බටන් ස්විච් ගන්න තියෙනවා එකක් දාගන්න පුළුවන්. අපිට එතන ඉන්පුට් එකේ බෝඩ් එකේ තියෙන ඉන්පුට් එකට මේ තියෙන ඉන්පුට් එක ලයින් ඉන්පුට් එක ඇම්ප් එකේ බෝඩ් එක මේ වයර් දෙක මේ තුන සෙට් වෙලා තියෙන තැන ඉන්පුට් එක මේ බෝඩ් එකේ ඉන්පුට් එක හොයලා තෙන්ඩම් පාස ගන්නවා. ඒකේ ලයින් ඉන් එක මේ ස්ටීරියෝ ලයින් ඉන් එක එක ලයින් ලෙෆ්ට් එක පැත්තකට රයිට් එක අනිත් පැත්තට. ඊට පස්සේ ග්‍රවුන්ඩ් එක ඒ තියෙන ග්‍රවුන්ඩ් තියෙන තැනකට පාස් කරනවා. මේක නම් ග්‍රවුන්ඩ් එක පාස්සන්න ඕනෙත් නැහැ එකම සප්ලයි එකෙන් ගන්න හින්දා. මොකද අපි පවර් දෙනකොට ග්‍රවුන්ඩ් එක සම්බන්ධ කරන හින්දා බෝඩ් එකට ආයි ග්‍රවුන්ඩ් එකක් ඕනේ නැහැ. වෙනම දෙනවා නම් තමයි ඕකේ මේ ග්‍රවුන්ඩ් එක ගන්න ඕනේ. ඊට පස්සේ අපි Bluetooth mode. අපිට පේන්න ඇති හම් එකක් ආවා. හම් එකක් ආවා. ඒකට අපි කරන්න හදන දේ තමයි දැන් කියන්න යන්නේ. හම් එක ආවට පස්සේ මේකේ හම් එක එන්න හේතු තමයි හරියට මේකට මේ ගොඩක් ලොකු ටිකක් ලොකු මේ වයර් එකක් පාවිච්චි කරලා ග්‍රවුන්ඩ් එක සෙට් කරාම ගොඩාක් දුරට 95ක් විතර හම් එක අඩු කරගන්න පුළුවන්. ඊට අමතරව USB කිට් එකේ තියෙන මේ චූටි කැප් එකක් තියෙනවා CIUF වගේ මතක. ඒකට අපි 470 UF 10 UF වගේ එකක් දාගන්න තියෙනවා නම් ඇත්තටම නැති කරගන්න පුළුවන්. මම ඒක කරලා තියෙනවා. අපි ග්‍රවුන්ඩ් එකට සාමාන්‍යයෙන්
ලොකු තඹ වයරයක් වුණොත් හොඳයි. ටිකක් ලොකු එකක්. ග්‍රවුන්ඩ් කරලා දාන්න ඕනේ. අපි ග්‍රවුන්ඩ් එකට පාස්ස ගන්නවා එකත්. එන්න මේ ආකාරයට ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ හම් එක එන්නේ නැහැ. හම් එක එන්නේ දැන් ගොඩක් දුරට අඩු වෙනවා 90ක් විතර අඩු වෙනවා. නැතිම කරන්න පුළුවන් අතන කැප් එක මාරු කරගන්න තමයි තියෙන්නේ. ඒ විදිහට තමයි හම් එක නැති කරගන්නේ. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.